ලියුම් කටයුතු කරන ඔබට අවශ්‍ය කරන විදිහේ විවිධාකාර සයිසස් වල විවිධාකාර ඩිසයින්ස් වල කිචන් වෙයා මෙතන තියෙනවා. මේ තියෙන්නේ non stick භාජන තවත් බොහෝ දේවල් තියෙනවා ඔබට පෙන්වන්න. ඔබේ මුළුතැන් ගෙයට අවශ්‍ය කරන සිල්වර් භාජන, සිල්වර් භාජන, ඒ වගේම ස්ටේන්ලස් ස්ටිල් භාජන ඕනෑම දෙයක් ඔබට මෙතනදී ලබා ගන්න පුළුවන්. ලොකු වෙරයිටි එකක් තියෙන නිසා ඔබට කැමති විදිහට පහසුවෙන් තෝරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. ඔබ රෙස්ටෝරන්ට් එකක් තියෙන කෙනෙක් නම් එහෙම නැත්නම් රෙස්ටෝරන්ට් එකක් දාන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම් ඒකට අවශ්‍ය මුළුතැන් ගේ උපකරණත් මෙතනින් ඔබට ඉතාමත් පහසුවෙන් සාධාරණ මිලකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. විවිධ ප්‍රමාණවල නෑබිලි තියෙනවා. රොටි තැටි තියෙනවා. ඇතිලි තියෙනවා. තව තෙල් තාච්චි තියෙනවා. ඔබට අවශ්‍ය නම් මෙන්න ආප්ප තාච්චි චීන ශක්ති වලින් භාජන ඔබේ මුළු තැන්ගියට මිලදී ගැනීමේ හැකියාව ඔබට තියෙනවා. මෙතන තියෙනවා පිට්ටු බම්බු තියෙනවා. විවිධ සයිස් වල මුට්ටි තියෙනවා. සාස්පාන් තියෙනවා. ඒ වගේම කේතන තියෙනවා. ඔබට ඕනෑම ප්‍රමාණයක ඇලුමිනියම් භාජන මෙතනදී තෝරගන්න පුළුවන්. ඉන්දියාප්ප වංගෙඩි ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේකෙන් ඉන්දියාප්ප සහ මුරුක්කු හදන්න පුළුවන්. ඔබ උයන්න පිහන්න භාවිතා කරන්නේ දර ලිපක් වෙන්න පුළුවන්. ගෑස් ලිපක් වෙන්න පුළුවන්. ඉන්ඩක්ෂන් කුකර් එකක්, අවන් එකක්. මේ කුමන විදිහේ මුළුතැන් ගයක් ඔබට තිබ්බත් ඔබට අවශ්‍ය කරන විදිහේ ඕනෑම භාණ්ඩයක් ඉතාම පහසුවෙන් සාධාරණ මිල ගණන් වලට මහරගම දේඩිජේහිදී ලබා ගන්න ඔබට පුළුවන්. The largest homeware store in Sri Lanka, Lady J, Maharagama and Borella.